iPhone කියලා පිළිගන්නවා Thabla Guru YouTube channel එකේ තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. අද වීඩියෝ එක තියෙන්නේ lesson එකක් නෙමෙයි. Thabla Guru YouTube channel එකට මොකද්ද උනේ? thumbnail එකේ තිබ්බ එක. Thabla Guru අපි කලින් වීඩියෝස් දාපු YouTube channel එක මේ වෙනකොට අපිට වීඩියෝස් අප්ලෝඩ් කරගන්න බැරි තත්ත්වයක් තියෙනවා. තාක්ෂණික ගැටලුවක් මත Gmail එක බ්ලොක් වෙලා තියෙනවා. ඒ හින්දා අපි YouTube එකත් කතා කරා channel එක ගන්න. ඒගොල්ලෝ සාර්ථක පිළිතුරක් ලැබුණේ නැහැ YouTube එකනොත් අපිට. ඒ හින්දා අපි තීරණය කරා මේක නවත්තන්න නැතුව දිගටම කරගෙන යන්න අලුත් YouTube channel එකක් පටන් ගන්න. Thabla Guru New කියලා YouTube channel එකක් තියෙනවා. ඒකෙන් කලින් Thabla Guru YouTube channel එකේම තියෙන cover එකයි profile picture එකයි දෙකම එකයි. නම අමතක කරන්න එපා. Thabla Guru නෙමෙයි Thabla Guru New කියන YouTube channel එකෙන් තමයි අද ඉඳන් lesson ටික දාන්නේ ඔයගොල්ලොන්ට. කලින් YouTube channel එකේ හිටිය හැමෝම මේ YouTube channel එකට ඒවි කියලා බලාපොරොත්තු වෙනවා. ඒ හැමෝටම YouTube channel එක ගැන අලුත් YouTube channel එක ගැන දැනගන්න ඔයගොල්ලෝ පුළුවන් තරම් මේ YouTube channel එක විතරක් share කරන්න. කලින් YouTube channel එක share කරන්න එපා. ඒක අපි අවශ්‍ය වෙලාවට videos බලන්න පුළුවන් වෙන්න description වල link දාන්න පුළුවන්. අපි ඒකේ වෙලාවට ඒ විදියට හොඳ විදියට කරමු. ඒ හින්දා අලුතින් හදන අලුත් මේ YouTube channel එක කට්ටිය අතරට යවන්න පුළුවන් තරම් YouTube channel එක share කරන්න. අය search කරනකොට ඔයගොල්ලෝ YouTube channel එක Thabla Guru නෙමෙයි මතක ඇතුව Thabla Guru New කියලා search කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අපි පුරුදු විදියටම අර කලින් ආපු විදියටම live lesson, classical lesson, covers ඒවා මේ YouTube channel එකෙන් අද ඉඳන් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා දිගටම මේ YouTube channel එකත් එක්ක රැඳී ඉන්න YouTube channel එක share කරන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ව දැනුවත් කරන්න. ඒ වගේම අපිට ගියපු අපි කලින් YouTube channel එකේ තිබ්බ target එක complete කරන්න. මතක ඇතු YouTube channel එක යාළුවන්ට බලන්නත් එක්ක share කරන්න. subscribe කරලා අපේ පරණ YouTube channel එකේ ගානටම මේ YouTube channel එකත් ඉක්මනට පුළුවන් ඉක්මනට ගේන්න උදව් කරන්න කියලා හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා. එහෙනම් ගිහිල්ලා එන්න. අයිබෝවන්.